මගේ channel එකට අදත් ඔයාව ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ මේ ලස්සන මල කොහොමද ගොතාගන්නේ කියලා. ගොතන නිර්මාණ ලස්සන කරගන්න මේ මල් එකතු කරගන්න පුළුවන්. ගොතන මල ලොකු පොඩි වෙන්නේ ඔයා ගොතන කටුව අනුව. පොඩි මල් ඕයි නම් ඔයාට පොඩි ගොතන කටුවක් යොදා ගන්න පුළුවන්. ලොකු මල් ඕයි නම් ලොකු ගොතන කටුව යොදා ගන්න පුළුවන්. මම මිලි 1.9 ගොතන කටුව තමයි යොදාගන්නේ. මුලින්ම මේ විදිහට මැජික් සර්කල් එක දාගෙන මේ විදිහට දෙපට පිරිවිලි 10ක් මැජික් සර්කල් එක ඇතුළට දාගන්න. මේ විදිහට පිරිවිලි කරගෙන ඉවර වෙලා වැඩි නූල මේ විදිහට කපා ගන්න. ඊට පස්සේ වැඩි නූල මේ විදිහට ඒ කොටසටම හොඳට ලිහෙන්නේ නැති වෙන්න මේ විදිහට අල්ල ගන්න. දැන් මලේ මැද කොටස නිර්මාණය කරගෙන ඉවරයි. දැන් අපි පෙති නිර්මාණය කරගන්නේ කොහොමද කියලා බලමු. මේ විදිහට මලේ පෙත්ත වලට ඕන කැමති පාටක නූලක් අරන් මේ විදිහට සම්බන්ධ කරගෙන මේ විදිහට දම්වැල් 7ක් ගොතා ගන්න. දම්වැල් 7ක් ගොතාගත්තට පස්සේ මේ විදිහට දෙවෙනි චේන් එකට මේ විදිහට දෙපට පිරිවිලි එකක් දාගන්න. දෙපට පිරිවිලි එකක් දාගෙන අනිත් එකට තුන්පට පිරිවිලි එකක් දාගන්න. ඊළඟ චේන් එකටත් තුන්පට පිරිවිලි එකක් දාගන්න මේ විදිහට. ඊළඟ ස්ටිච් එකට ඊළඟ දම්වැල්ට මේ විදිහට ට්‍රිපල් ක්‍රොෂේ දෙකක් දාගන්න. එකකට ට්‍රිපල් ක්‍රොෂේ එකයි අනිත් එකට ට්‍රිපල් ක්‍රොෂේ එකක් වෙන විදිහට. ඊළඟට ඉතුරු වෙන දම්වැල් දෙකට මේ විදිහට තුන්පට පිරිවිලි දෙක ගානේ දාගන්න. ඉතුරු වෙන ස්ටිච් දෙකට මේ වගේ තුන්පට පිරිවිලි දෙකක් දාගන්න මේ විදිහට. මේ තියෙන්නේ එක පෙත්තක් නිර්මාණය කරගත්තම තියෙන විදිය. ඔයාලට දැන් තව පෙති 8ක් නිර්මාණය කරගන්න පුළුවන් මේ විදිහට. මල සම්පූර්ණ වෙන්න මේ විදිහට පෙති 8ක් නිර්මාණය කරගන්න ඕනි. දෙවෙනි පෙත්ත නිර්මාණය කරගන්නකොට මැජික් සර්කල් එකේ මේ දෙවෙනි එට අපි දාගත්ත මේ ස්ටිච් එකට මේ විදිහට දාගෙන මම මේ කරන විදිහට ඔයත් කරගන්න. මේ විදිහට ස්ටිච් එකක් දාගෙන දෙවෙනි පෙත්ත නිර්මාණය කරගන්න. මේ විදිහට නැවත දම්වැල් 7ක් දාගෙන කලින් කරපු විදිහටම පෙත්ත නිර්මාණය කරගන්න.
මේ තියෙන්නේ මම මේ විදිහට නිර්මාණය කරගත්ත මල. ඔයාට පුළුවන් මේ විදිහේ ලස්සන මලක් නිර්මාණය කරගන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. රැඳී සිටියාට බොහොම ස්තුතියි.